ආයිබෝන් කියලා පිළිගන්නවා වෙනදා වගේම SL HOME TEC YouTube channel එකට ඇවිල්ලා ඉන්න ඔයාලා හැමෝම. අද මම කතා කරන්නේ විදුලි කාර්මික ශිල්පිය සම්බන්ධයෙන්. විදුලි කාර්මික ශිල්පීන්ට විතරක් නෙමෙයි ඕනෑම කෙනෙකුට ගොඩක් වැදගත් වෙන දෙයක් තමයි තමන්ගේ විදුලි මීටරය තමන්ම පරීක්ෂා කරගන්නේ කොහොමද කියලා. මාසෙ අන්තිමට ඕගොල්ලන්ගේ ලයිට් බිල ආවම ඕගොල්ලන්ට හිතෙනවා ඇති ඕගොල්ලන්ගේ විදුලි මීටරේ යම්කිසි දෝෂයක් හින්දා විදුලි බිල වැඩියෙන් එකතු වෙනවා කියලා. අන්න ඒ වගේ වෙලාවට තමන්ටම තමන්ගේ විදුලි මීටරේ පරීක්ෂා කරගන්න සරල ක්‍රමයක් තමයි මම අද ඔයගලන්ට කියලා දෙන්නේ. වීඩියෝ එකට යන්න කලින් ඔයා තාම මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මතක ඇතුව රතු පාට සබ්ස්ක්‍රයිබ් බටන් එක බලලා එතන ළඟ තියෙන චූටි බෙල් සලකුණත් තබන්න. වීඩියෝ හොඳයි කියලා තේරෙනවා නම් ලයික් එකක් දාගෙන ඉන්නත් අමතක කරන්න එපා. වීඩියෝ එක සම්බන්ධයෙන් ඔයාලගේ අදහස් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකට කමෙන්ට් එකක් විදිහට දාන්න. විදුලි කාර්මික ශිල්පිය සම්බන්ධයෙන් මම කරපු ඔක්කොම වීඩියෝ ඔයගලන්ට බලන්න පුළුවන් SL HOME TEC ඉලෙක්ට්‍රිකල් සිංහල කියන මගේ ප්ලේලිස්ට් එකට ගියොත් ඒකේ ලින්ක් එකක් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. විදුලි මීටරය ගැන ගැටලුවක් තියෙන ඔයාගේ යාළුවන් ඉන්නවා නම් මේ වීඩියෝ එක ඒගොල්ලන්ට ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. එහෙමනම් යම් බලන්න අපේ ගෙදර විදුලි මීටරය නිවැරදිව වැඩ කරනවද කියලා අපිටම පරීක්ෂා කරන්න පුළුවන් සරල පරීක්ෂණයක් කරගන්නේ කොහොමද කියලා බලන්න. මුලින්ම කියන්න ඕන දේ තමයි ඇනලොග් සහ ඩිජිටල් කියන විදුලි මීටර වර්ග දෙකම අපිට මේ විදිහට පරීක්ෂා කරගන්න පුළුවන්. මුලින්ම ඔයාට කරන්න පුළුවන් දේ තමයි ඔයාගේ නිවසේ සියලුම විදුලි උපකරණ විසන්ධි කරන්න. විදුලි පේරණු එහෙම නැත්නම් ප්ලග් සම්බන්ධ කරලා තියෙනවා නම් ඒවා ගලවලා අයින් කරන්න. ස්විච් එක විතරක් ඕෆ් කරන්න එපා. ගලවලා අයින් කරලා ඔයාගේ මීටරේ ගාවට ගිහලා ඒ වෙලාවේ ඔයාගේ මීටරේ රීඩින් එක ලියා ගන්න. ඔයාට සුළු කාලයක් මේකට වැය කරන්න වෙනවා. පැයකට පස්සේ ඔයාට පුළුවන් ගිහලා බලන්න ඔයාගේ රීඩින් එක වැඩිවීමක් වෙලා තියෙනවද කියලා. එහෙම වෙලා තියෙනවා නම් ඔයාගේ විදුලි මීටරේ දෝෂයක් තියෙනවා. අනිවාර්යයෙන්ම අදාළ ආයතනයට දැනුම් දෙන්න. ඒගොල්ලෝ ඇවිල්ලා ඒක පරීක්ෂා කරලා ඔයාට විදුලි මීටරයක් සම්බන්ධ කරලා දෙනවා. නමුත් ඒ වෙලාවේ ඔයාගේ විදුලි මීටරේ වැඩ කරන්නේ නැත්නම් විදුලි මීටරේ වැඩ කරන්න ගත්තට පස්සේ වැඩියෙන් විදුලියක් වැයවීමක් වෙන්න පුළුවන්. සරලවම කියනවා නම් ඔයා සියලුම විදුලි උපකරණ විසන්ධි කරලා තියෙනකොට ඔයාගේ විදුලි මීටරේ වැඩ කරන්නේ නැහැ. නමුත් නැවත ඔයා විදුලිය භාවිතා කරනකොට අවශ්‍ය ප්‍රමාණයට වඩා වැඩි වේගයකින් ඔයාගේ විදුලි මීටරේ වැඩ කරන්න ඉඩ තියෙනවා. ඒ වගේ දෝෂත් විදුලි මීටර වල ඇති වෙනවා. අන්න ඒ වගේ වෙලාවට ඔයාට කරගන්න පුළුවන් සරලම පරීක්ෂණය තමයි ඔයාගේ විදුලිය ඔයාගේ ප්‍රධාන මේන් ස්විච් එකෙන් ඕෆ් කරන්න. ඊට පස්සේ ඔයා ගාව තියෙන වැඩි විදුලියක් භාවිතා වෙන එක විදුලි උපකරණයක් අරගන්න. උදාහරණයක් විදිහට අයන් එකක් හෝ හීටරයක්. අපිට මෙතෙන්ට අවශ්‍ය වෙන්නේ වොට් 1000ක විදුලි උපකරණයක් පැයක කාලයක් භාවිතා කරන එක. එතකොට තමයි ඔයාගේ මීටරේ යුනිට් එකක් වැය වෙන්නේ. ඒ කියන්නේ වොට් 1000ක විදුලි උපකරණයක් පැයක කාලයක් භාවිතා කළොත් kWh එකක් වැය වෙනවා. එහෙම නැත්නම් යුනිට් එකක් වැය වෙනවා. ගොඩක් නිවස්වල විදුලි හුඳුන් ඒ වගේම අවන් වගේ දේවල් නැති නිසා සරල හැම කෙනෙකුටම ගන්න පුළුවන් දේ තමයි අයන් එක සහ හීටරේ. ඒ දෙකෙන් එකක් හොයාගන්න. ඒක වොට් 1000ක අගයක් තියෙනවා නම් ඔයාට මේ පරීක්ෂණය කරන්න ගොඩක් ලේසි. හැබැයි ඔයා ගාව වොට් 1000ක විදුලි උපකරණයක් නැත්නම් ඒක ගැටලුවක් කරගන්න එපා. ඔයාට පුළුවන් ඔයාගේ නිවසේ වැඩිම විදුලියක් වැය වෙන විදුලි උපකරණයක් ගන්න. උදාහරණයක් විදිහට මම අයන් එක ගන්නම්. සාමාන්‍යයෙන් අයන් එකක් එන්නේ වොට් 750ක වගේ අගයකින්. ඔයගලන්ට ඒක බලන්න පුළුවන් ඕනේ විදුලි උපකරණයක W අගයක් සඳහන් කරලා තිනවා. ඒක තමයි ඔයාගේ වොට් අගය. අයන් එක වොට් 750 නම් කොච්චර වෙලාවක් මේ අයන් එක වැඩ කරන්න ඕනේද කියලා තමයි මුලින්ම අපි හොයාගන්න ඕනේ. මම වොට් 750ක අයන් එකක් මෙතෙන්ට ගත්ත නිසා මම කරන දේ තමයි 1750න් බෙදෙන එක. ඔයාගේ විදුලි උපකරණයට අදාළව ඔයා මේ ගණනය කිරීම කරගන්න. ඔයා ගාව වොට් 800ක එකක් තියෙනවා නම් 1800න් බෙදන්න. වොට් 500ක උපකරණයක් නම් තියෙන්නේ 1500න් බෙදන්න. මම 1750න් බෙදනවා. 1750න් බෙදුවම උත්තරයක් හම්බ වෙනවා 1.3 කියලා. මෙතෙන්දී මම 1.3 කියලා මේ ගාන ඉදිරියට හදාගෙන යන්නම්. සාමාන්‍යයෙන් අපේ විදුලි උපකරණය වොට් 1000ක එකක් එක්කලා සංසන්දනය කරනවා නම් අපේ අයන් එක වගේ 1.3 ගුණයක් තමයි අපිට අවශ්‍ය විදුලිය. ඒක විනාඩි කීයක් භාවිතා කරන්න ඕනද කියලා බලන්න අපි ඒක 60න් වැඩි කරන්න ඕනේ. ඒ උත්තරේ 60න් වැඩි කරාම අපිට හම්බ වෙනවා 79.9 වගේ අගයක්. අපි ඒක දල වශයෙන් 80යි කියලා අරගමු. ඒ කියන්නේ මේ විදුලි උපකරණය විනාඩි 80ක් වැඩ කරොතින් කිලෝවොට් 1.3ක අගයක් අපේ මීටරේ සඳහන් වෙන්න ඕනේ. ඔයාගේ විදුලි මීටරේ හරියටම වැඩ කරනවා නම් ඔයගොල්ලෝ මම කලින් කිව්වා ඔයගොල්ලෝ ගාව තියෙන විදුලි උපකරණයට අනුව මේ ගණනය කිරීම නිවැරදිව කරගන්න කියලා. ඊට කලින් මම කිව්වා
ඔයගොල්ලන්ගේ මේන් ස්විච් එකෙන් විදුලිය විසන්ධි කරන්න කියලා. ඊට පස්සේ මේන් ස්විච් එකේ ඉඳලා ඔයාට පුළුවන් වයර් එකක් සම්බන්ධ කරලා ඔයා මේ පරීක්ෂණයට ගත් උපකරණය විතරක් භාවිතා කරන්න. මගේ විදුලි උපකරණයට අනුව විනාඩි 80ක කාලයක් වෙනත් කිසිම විදුලි උපකරණයක් භාවිතා කරන්නේ නැතුව මේ විදුලි උපකරණය විතරක් භාවිතා කරන්න ඕනේ. හරියටම විනාඩි 80ක් ගියාට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් මේ විදුලි උපකරණය විසන්ධි කරලා ඕගොල්ලන්ගේ මීටරේ රීඩින් එක ලියා ගන්න. ඕගොල්ලෝ මේ පරීක්ෂණය කරන්න කලින් ඕගොල්ලන්ගේ මීටරේ රීඩින් එක ලියාගත්තා නම් ඕගොල්ලෝ එයාගේත් එක්කලා මෙතනින් එහාට මේ ගාන හදාගන්න. මම උදාහරණයක් විදියට අගයන් කීපයක් ගන්නම්. මගේ මීටරේ 255.6ක වගේ අගයක් මේ පරීක්ෂණය කරන්න කලින් තිබ්බනම් හරියටම નિયમિત කාලයට පස්සේ මගේ මීටරේ පෙන්වන්නේ 256.7ක් වගේ අගයක් නම් අපි අපේ පරීක්ෂණයෙන් පස්සේ ආපු උත්තරෙන් පරීක්ෂණයට කලින් තිබ්බ උත්තරේ අඩු කරන්න ඕනේ. ඒ කියන්නේ මම ගත්ත ගණනය කිරීම එක්කලා 256.7 කියන අගයෙන් 255.5 කියන අගය අඩු කරන්න ඕනේ. ඒක අඩු කරාම මට එන උත්තරය තමයි 1.2 kWh කියලා. ඒ කියන්නේ කිලෝවොට් hour 1.2 කියලා. අපි 1750න් බෙදුවම අපිට ආපු උත්තරය තමයි 1.3 කියන අගය. මේ අගයන් දෙක සමාන වෙන්න ඕනේ. නමුත් මෙතෙන්දි සමාන වෙන්නේ නැහැ. ඒකට හේතුව තමයි ඔයගොල්ලෝ දන්නවා අයන් එක එහෙම නැත්නම් හීටර් එක වගේ ඕනෑම විදුලි උපකරණයක තර්මෝස්ටාට් එකක් සම්බන්ධ කරලා තියෙනවා. නියමිත උෂ්ණත්වයට ආවට පස්සේ සුළු ප්‍රමාණයක් ඒක ස්වයංක්‍රීයව ඕෆ් වෙනවා. අන්න ඒක නිසා තමයි 1.3ක් එන්න ඕන උත්තරය අපිට 1.2ක වගේ අගයක් ඇවිල්ලා තියෙන්නේ. නමුත් ඔයාගේ උත්තරේ 1.5ක් 1.6ක් වගේ ටිකක් වැඩි පැත්තට යනවා නම් අනිවාර්යයෙන්ම අදාළ ආයතනයකට දැනුම් දීලා ඔයාගේ විදුලි මීටරේ පරීක්ෂා කරගන්න. එහෙම නැත්නම් ඔයා විදුලිය භාවිතා කරනවට වඩා වැඩි ප්‍රමාණයකට විදුලි බිල ඔයාට ගෙවන්න සිද්ධ වෙනවා. මේ ගැන තමයි මට අද කියලා දෙන්න ඕනේ. මම හිතනවා ඔයගොල්ලන්ට පැහැදිලි ඇති කියලා මේ ගාන හදාගන්න විදිය ගැන. මේක පුංචි සරල ක්‍රමයක්. එහෙම නැත්නම් අපිට පුළුවන් වෙළඳපොලෙන් තවත් මීටරයක් අරන් ඇවිල්ලා යුනිට් ගාන යනවද කියලා පරීක්ෂා කරන්න. නමුත් ඒක හැමෝටම කරන්න බෑ. ඒ උපකරණ ටිකක් මිලෙන් වැඩි නිසා. මම හිතනවා වීඩියෝ එකෙන් ඔයා දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. වීඩියෝ හොඳයි නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාගෙන යන්න. මේ වගේ විදුලි කාර්මික ශිල්පය සම්බන්ධයෙන් මම ඉදිරියටත් අරන් එන ඔක්කොම වීඩියෝ බලන්න. subscribe button එක බලලා එතන ළඟ තියෙන චූටි බෙල් සලකුණත් ඔබන්න. මේ වීඩියෝ එක ඔයාගේ යාළුවෙකුට ෂෙයා කරන්න අමතක කරන්න එපා. එහෙමනම් තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකන් ගිහින් එන්නම්. හැමෝටම සුබ දවසක්.